අක්කේ මං මේ ලයිට් එක හදනකන් ඉනිමග අල්ල ගන්නවා. අයියෝ මොන මල වදයක්ද මන් දන්නේ නෑ. මූගෙන් නම් තියෙන්නේ. මොකද අනේ? මෙන්න මේ ඉනිමග පොඩ්ඩක් අල්ල ගන්නවා. අක්කේ අන්න අර මල් නියන අරන් දෙනවා. ආ මේ මල් නියනද? මේකටද මල් නියන කියන්නේ? මේ බවුත් එක. අර තියෙන්නේ මල් නියන අර රතු පාට එක. ආ ගන්නවා. මට මේ අන්න අර යතුර අරන් දෙන්න. ආ හරියටම දුන්නා. කොහොමද එහෙම හරියටම දුන්නේ? හැකියාව තමයි ඉතින්. හැකියාව? මේ මේ මේක අරගෙන මං මෙතන තද කරගන්නද? අර තියෙන්නේ යතුර. අර තියෙන්නේ ඒක තමයි යතුර. මේකද? ඔව්. ආ ගන්නවා. මල වදයක් තමුසේ නම්. මොලේ නම් ඇත්තෙම නෑ. වැස්සකටවත් ඉස්කෝලේ ගිහිල්ලාද මන්දා? හෙලෝ බබා. හරිනේ හරිනේ හරි. දැන් කරයි වැඩ. ලු මහ සෝන ගත්ත කෝල් එක. මේ මුගෙන් මගුලකට අහු වෙලානේ. දැන් ඉතින් කොහොමද වැඩක් කරන්නේ? මහ මල වදයක් අනේ. වයර් සුද්ධ කරන්න ගියාම තමයි එපා වෙන්නේ. අක්කේ අන්න අරගෙන් බ්ලේඩ් එක අරන් දෙනවා. ඔව් ඔව් අනේ. ආ ආ ආ ගන්නවකෝ. හිත.